සුබ දවසක් සියලු දෙනාටම. මම කලින් වීඩියෝ එකේදී පෙන්නවුවා කොහොමද මේ මූණ හදාගන්නේ ෆොටෝ එකේ කියලා. අද පෙන්නන්නම් කොහොමද මේ තොල් පාට කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේ තියෙන පින්තූරේ ඩුප්ලිකේට් එකක් ගන්න ඕනේ. මේ ඉමේජ් එකේ නව අලුත් ලේයර් එකක් නිව් ලේයර් එකක් ගන්න control J ඔබලා ඩුප්ලිකේට් එකක් අපිට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ pen tool එක අරගෙන මේ වගේ මාක්ස් එකක් හදා ගන්න ඕනේ. මේ මාක්ස් එක ගහද්දී මොකක් හරි ඔයගලන්ට පොඩි හරි වැරදීමක් වුණොත් බැක් ෆේස් කියන බටන් එක ඔබලා ඉදලා එකපාරක් ආපස්සට එන්න පුළුවන්. ඊට පස්සේ නිව් ලේයර් එකක් ආයෙත් ගන්නවා. ඊට පස්සේ නිව් ලේයර් එකට තමයි මේ මාක්ස් එක ඉන්සර්ට් කරගන්නේ. මෙන්න මේ විදිහට ඉන්සර්ට් කරගන්න පුළුවන්. මේ මාක්ස් එක ඉන්සර්ට් කරගත්තට පස්සේ පේන් බකට් ටූල් එකට ගිහිල්ලා ඉරලා පේන්ට් එකක් දාගන්න. ඊට පස්සේ මම මේක හයිඩ් කරගන්නවා. ඊට පස්සේ control එකයි D එකයි ඔබලා පුළුවන් අපිට මාක්ස් එක අයින් කරගන්න. ආයෙත් අලුතෙන් මාක්ස් එකක් ගහ ගන්නවා. මෙන්න මේ විදිහට මෙන්න මෙතන මේ තියෙන දත් ටික කොහොමද අපිට මාක්ස් එකෙන් පෙන්න ගන්න ඕන විදිහට. ඒ කියන්නේ අපිට මේකේදී ඕන කරන්නේ තොල් ටික විතරයි පාට කරගන්න මේ පින්තූරේ. මේ වගේ ගහගත්ත මාක්ස් එක ආයෙත් අපි යනවා අර උඩ තියෙන ලේයර් එකට. සිලෙක්ෂන් ලේයර් එකට ගිහිල්ලා තමයි අපි ඒකෙන් තමයි ඩිලීට් කරන්නේ. කීබෝඩ් එකේ ඩිලීට් බටන් එක ඔබලා මේ මාක්ස් එක ඩිලීට් කරගන්න පුළුවන්. control එකයි D එකයි ඔබලා අපිට පුළුවන් මාක්ස් එක අයින් කරගන්න. මම මේක කන්වර්ට් කරගන්නවා ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට. ඊට පස්සේ ෆෙදර් ගිහිල්ලා ඉරලා බ්ලර් කියන කැටගරිය යටතේ ගාසියන් බ්ලර් කියන ඔප්ෂන් එක තෝරගන්නවා. මේ ඔප්ෂන් එකේදී මම පොඩ්ඩක් ෆෙදර් එක හදා ගන්නවා මට අවශ්‍ය වෙන විදිහට. ඊට පස්සේ ඕකේ කරගන්නවා. ඊට පස්සේ මේ ලේයර් එක මෙතන උඩින් ලේයර් වල තියෙනවා normal වල යටම තියෙනවා soft light කියලා. මේ soft light එක මම තෝරා ගන්නවා. image වලින් auto adjustment වලට යනවා. hue saturation වලට යනවා. ඊට පස්සේ මේකෙන් අපිට පුළුවන් colors එක හදාගන්න. මේකෙදි මම red color එක saturation එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මේක අපිට පුළුවන් අපිට කැමති පාට වලට හදාගන්න. හැබැයි මම මේකෙදි කරන්නේ රතු පාට විතරයි හදාගන්නේ. මම ඒක නිසා රතු පාට වලටම යනවා. නැත්නම් ඔයගලන්ට පුළුවන් කැමති කලර් එකක් දාලා මේක තවත් ලස්සන කරගන්න. ඕකේ කරලා මේ වින්ඩෝ එක ඕකේ කරලා මේ ලේයර් එක කන්වර්ට් කරගන්නවා ස්මාර්ට් ඔබ්ජෙක්ට් වලට. ඊට පස්සේ මේකේ මම තව ඩුප්ලිකේට් එකක් ගන්නවා. ඊට පස්සේ මේ ඩුප්ලිකේට් වල අපිට පුළුවන් ඇඩ් ලේයර් ස්ටයිල් වලින් gradient එකක් තෝරගන්න පුළුවන්.
ලේ ස්ටයිල් වල ග්‍රේඩියන්ට් වල soft light එක හදා ගන්න ඕනේ. මේ soft light එකේදී අපිට පුළුවන් blend mode වලින් soft light කියලා තෝරගන්න. ඒක අපිට මෙතන tool set එකක්ම තියෙනවා. මේ tool පොඩ්ඩක් වෙනස්කම් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේක එතන වෙන්නේ කියලා. මේ විදිහට මම ඇන්ගල් එක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. එතකොට මට ෆොටෝ එක ගත්ත ෂැඩෝ එකත් එක්ක පොඩි වෙනසක් සිද්ධ කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ස්කේල් එක අපිට හදා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මේ දාගත්ත ග්‍රේඩියන්ට් එක අපිට හරියාම හරි කියලා හිතුනම ඕකේ කරගන්න පුළුවන්. මේකදී අපිට පුළුවන් තව කලර් පැලට් තියෙනවා. ඒ වගේම මාරු කරගන්න, කලර් දාගන්න. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ ටික කරලා බලන්න. ඊට මම මේ වින්ඩෝ එක ඕකේ කරගන්නවා. ඊට මම මේ හදාගත්තේ ඔපැසිටි පොඩ්ඩක් අඩු කරගන්නවා. එතකොට මට පල්ලෙහා තියෙන එකට යම් තරමකින් මැච් වීමක් වෙනවා. දැන් මම මේ ලිප් එකේ පාට හදාගෙන ඉවරයි. මම කලින් වීඩියෝ එකේ කතා කරා ෆේෂල් එක කොහොමද හදාගන්නේ. මේ වීඩියෝ එකේදී දැන් අපි කතා කරා ලිප් එක කොහොමද පාට කරගන්නේ කියලා. දැන් තෝල් පාට කරගෙන ඉවරයි. ඊළඟට අපි යනවා S කොහොමද හදාගන්නේ කියලා ඊළඟ වීඩියෝ එකට. පාට කරගන්නේ සහ මේකප් එක සම්පූර්ණ කරගන්නේ කියලා. ඊළඟ වීඩියෝ එකේදී අපි ආයෙත් හම්බෙමු. සුබ දවසක් සියලු දෙනාටම.